2022 ඒ කොටසේ අටවෙනි ප්‍රශ්නය. 10 0.35 6 වෙනි බලය සමාන වෙනවා 2.27ට. මේක ලඝු ගණක ආකාරයෙන් දක්වන්න කියලා තමයි අටවෙනි ප්‍රශ්නේ තියෙන්නේ. පාදය තමයි ඉස්සෙල්ලම ලියන්නේ ලඝු 10 පාදයට. ඊළඟට 2.27 තමයි ලියාගන්නේ ඊළඟට 2.27 සමාන වෙනවා ඊළඟට මෙතන උඩ 10 ගාව තියෙන බලය තියෙන්නේ ඒකට තමයි සමාන වෙන්නේ. එතකොට ලියන සමානයි 0.3560. මෙතන ලඝු 10 කියන එක LG කියලා විතරක් ලියන්නත් පුළුවන්. එහෙම ලියලා ඉවරලා LG 2.27 සමානයි 0.3560. ඔය දෙකෙන් මොකක් ලිව්වත් ලකුණු හම්බ වෙනවා.